ආයුබෝවන් සුබම සුබ දවසක් අපේ හිතවත් පාරිභෝගිකයන්ට විශේෂයෙන්ම කියනවා මේ වීඩියෝ එක ගේන්නේ කොටන් වේස්ට් අපෙන් බහුලව ගෙනියන කම්පැනි සඳහාමයි. ඒ නිසා වීඩියෝ එක ඉවර වෙනකම් පොඩ්ඩක් බලන්න කියලා කාරුණිකව ඉල්ලනවා. ඉතින් බහුලව ලංකාවේ අත්තිස්නා ආයතන පිස දැමීමට අවශ්‍ය අත්තිස්නා බහුලව යම් යම් තැන්වල තියෙන ඒවා ගොඩාක් කම්පැනි වලින් තමයි කොටන් වේස්ට් එකපාර ලොකු ඕඩර් එකක් ගන්න බය හේතුව තමයි පොලිඑස්ටර් මික්ස් කරලා ලේබර්ස්ලාට පිහිදන්න බැරි වෙන්න ආයතනවල ඒ කියන්නේ ප්‍රොඩක්ෂන් ඔක්කොම හිර වෙනවා. පොලිඑස්ටර් මික්ස් කරාම ඒවා පිහිදන්න බෑ. එතකොට හරියට ඩස්ට් එක යනවා, බූල් යනවා. එතකොට කොටන් වේස්ට් වලට බහුලවම එන කම්ප්ලේන්ට් තමයි ඔය ටික. ඉතින් DAD අපි කොටන් වේස්ට් වල ප්‍රමුඛයෝ විදියට අපි කොටන් වේස්ට් ගණනාවක් නිර්මාණය කරලා තිනවා. අපේ ආයතනයට ආවේණික වූ කොටන් වේස්ට් ලංකාවේ බහුලව කොහෙ හොයුවත් හම්බෙන්නේ නෑ. මොකද අපි තමයි මේවා නිෂ්පාදනය කරන්නේ සාමාන්‍යයෙන්. ඉතින් ආයතන පිස දැමීමට අවශ්‍ය අත්තිස්නා ඔයගොල්ලන්ට අපෙන් ගන්න පුළුවන්. මං ඉක්මනට ඉක්මනට පෙන්නගෙන යන්න. මේ තියෙන බහුලව ගන්න තියෙන අත්තිස්නා. මේවා සාමාන්‍යයෙන් මේ විදියට තමයි තියෙන්නේ. මේකට වඩා ලේබර්ස්ලට මේවා ගොඩක් අපද යන්නේ නැති විදියට ටික කාලයක් යූස් කරන්න පුළුවන් ලොකු ප්‍රමාණයක් ගන්නවා. සමහර වෙලාවට කියනවා මේ ගොඩක් කල් අපේ ලේබර්ස්ලා පිහිදන්නේ නෑ, ඉක්මනට ඉක්මනට ඉවර වෙනවා. ඒක නිසා කියලා අපි ඒ වෙනුවෙන් හදලා තියෙනවා කොටන් වේස්ට් වර්ගයක්. මෙන්න මේ බලන්න මේ කොටන් වේස්ට් එක සාමාන්‍යයෙන් මේ අපේ අත සයිස් කොටන් වේස්ට් එක හොඳට පිහිදන්න පුළුවන් තෙල් වතුර මේවා කරන 100ට 100ක් කොටන්, 100% කොටන්. එතකොට ෆෘට්ස් කම්පැනි, කෙමිකල් කම්පැනි මේවා ෆැබ්‍රික් එක ඉන්ක් වෙන්නේ නෑ. අපි පැහැදිලිවම කියන්නේ ඒකයි අපේ කොටන් වේස්ට් වල විශේෂත්වයක් තියෙනවා කියලා. ඉතින් ආයතන පිස දැමීමට අවශ්‍ය අත්තිස්නා ගන්න ඕන නම් DAD එකට කෝල් එකක් දෙන්න. අපෙන් ගන්න. අපි කම්පැනි ගණනාවක් එක්ක දැන් ගනුදෙනු කරනවා. ලංකාවේ ප්‍රසිද්ධම කම්පැනි. ඒගොල්ලෝගෙන් අහන්න පුළුවන් අපේ ක්වොලිටි එක කොහොමද කියලා. ඉතින් ඕගොල්ලෝ බලන්න මේ අත්තිස්නා හදලා තියෙන විදිහ. ඒකෙම මේ ඩාර්ක් කලර්ස්, මේක ඇවිල්ලා කලර් එක, මේක ඇවිල්ලා වයිට් එක. මේ 100% කොටන්. මේවා රසායනාගාර පරීක්ෂාවකට ලක් කරලා ඒවැ තත්ත්ව සහතික පවා අපි ගාව තියෙනවා. අපි ඒ විදිහට තමයි කොටන් වේස්ට් හදන්නේ. ඔයගොල්ලන්ට ගන්න පුළුවන්. මේ කොටන් වේස්ට් වලට වීඩියෝ එකක් ගේන්න හේතුව තමයි ගොඩක් කම්පැනි මාත් එක්ක අලුතෙන් ගනුදෙනු පටන් ගන්න හදද්දි කියනවා මේ 100% කොටන් නේද, අපිට මේක ලේබර්ස්ලට දැම්මම කම්ප්ලේන් එනවා, පිහිදැනෙන්නේ නෑ කියනවා, වතුර මේ වෙනවා කියනවා. ඒතර ඒගොල්ලන්ගේ සමහර තියෙනවා කෙමිකල් කම්පැනි ඒවත් එක්ක ෆැබ්‍රික් එක ඉන්ක් වෙනවා කියනවා, බූල් යනවා කියනවා. මේ කිසිම දෙයක් මේ ගැස්සුව කරා වුණත් මේවැ කිසිම ඩස්ට් එකක් යන්නේ නැහැ, මේකේ බූල් යන්නේ නැහැ. මේ ඔක්කොම 100% කොටන්. මේ තියෙන්නේ බහුලව ගන්න තියෙන එක. මේකේ පොඩි පොඩි ප්‍රශ්න තියෙනවා. ඉතින් මේකට වඩා මේකද හොඳ මේකද හොඳ කියලා කම්පැනි ඔයගොල්ලෝ බලන්න අපෙන් සාම්පල් පැක් එකක් ගෙන්න ගන්න පුළුවන්. සාම්පල් පැක් එකට අපි කිසිම චාර්ජ් එකක් ඇඩ් කරන්නේ නැහැ. ඔයගොල්ලන්ට ඩෙලිවරි චාර්ජ් එක විතර ඇඩ් කරන්න. ඔයගොල්ලෝ ප්‍රොඩක්ෂන් එකට දාලා අපේ සාම්පල් පැක් එකක් අපි හදලා දෙනවා. ඒ සාම්පල් පැක් එක ගෙන්නගෙන ඔයගොල්ලන්ට ප්‍රොඩක්ෂන් එකට දාලා මේවා යූස් කරලා බලන්න පුළුවන්.